රයිට් ඔයාලත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ LB Finance එකේ මේ වෙනකොට ක්‍රියාත්මක කරන FD rate සම්බන්ධව. ඉතින් මුලින්ම මතක් කරගන්න මේ වීඩියෝ එක අද දවසේ වෙන්නේ 2026 8 වෙනි මාසේ 9 වෙනිදාට අදාළව යාළගේ වෙබ්සයිට් එකේ තියෙන rates තමයි ඔයා මේ වීඩියෝ එකෙන් දකින්න. ඉතින් රයිට් අපි බලමු මුලින්ම මේගොල්ලන්ගේ මාසයක කාලයක් සඳහා මේ තියෙන මෙන්න මේ කොලම් එකෙන් අපේ සාමාන්‍ය ස්ථාවර තැන්පතු හිමියන්ට ලැබෙන පොලිය බලා ගන්න පුළුවන්. ඒත් එකම මෙන්න මේ කොලම් එකෙන් බලා ගන්න පුළුවන් ඔයා ජේෂ්ඨ පුරවැසියෙක් නම් එහෙමත් නැත්නම් ඔයා සීනියර් සිටිසන් කෙනෙක් නම් ඔයාට ලැබෙන පොලිය කොච්චරද කියලා මෙන්න මේ කොලම් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ජේෂ්ඨ පුරවැසියන්ට අවුරුද්දට වඩා වැඩි කාලයක් සඳහා දාන තැන්පතු වලදී තමයි අවුරුද්දත් එතනින් එහාට දාන තැන්පතු වලදී තමයි සාමාන්‍ය තැන්පතු හිමියන්ට වඩා වැඩි ඉහළ පොලියක් ලබා ගැනීම හැකියාවක් තියෙන. ඉතින් 0.5ක වගේ වැඩි පොලි ප්‍රතිශතයක් අපේ ජේෂ්ඨ පුරවැසියන්ට ලැබෙනවා. රයිට් මේනොට මාස එකක කාලයක් සඳහා 9%ක පොලි අනුපාතයක් ලබා දෙනවා. මම මේ කතා කරන සියලු පොලි අනුපාතික මෙතන සඳහන් කරලා තියෙන්නේ වාර්ෂික සඵල පොලි අනුපාතය. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ අදාළ කාල වකවානුවට වාට නැවත පොලිය ගන්න වෙලයි ලැබෙන්නේ. නැත්නම් සමහරු හිතනවා අපි රුපියල් ලක්ෂයක් දැම්මොත් මෙන්න මේ කියන පොලි මේ කියන පොලි ප්‍රතිශතයෙන් ගුණ කරලා අපිට පොලිය ගන්නය කරන්න පුළුවන් කියලා. එහෙම නෑ, ඒක අනිවාර්යෙන් වැරදි. අනිවාර්යෙන්ම ඕගොල්ලෝ මෙතන තියෙන මේ FD එක දාන අදාළ කාල වකවානුවට නැවත පොලිය ගන්නය කර ගැනීමක් කරන්න. ඉතින් මම මේ වීඩියෝ එක අවසානයේදී පෙන්නනවා කොහොමද පොලිය ගන්නය කරන්න කියන දේ සම්බන්ධව. ඒතර ඕගොල්ලන්ටත් ඩිපොසිට් ගන්න බලාපොරොත්තු වෙන amount එකට ලැබෙන පොලිය කොච්චරද කියලා තනියම ගණනය කරගැනීමේ හැකියාවක් තියෙයි. හින්දා වීඩියෝ එක අවසන් වෙනකන් රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ඉතින් දින 50ක කාලයක් සඳහා 11.12ක පොලිය අනුපාතයක් ලබා දෙනවා. මාස 3ක කාලයක් සඳහා ඔයා monthly interest එක ගන්නවා 9%කුත්, කල්පිරිමිදි ගන්නවා 10%ක පොලිය ප්‍රතිශතයකුත් ලබා දෙනවා. ඒත් එකම මාස 6ක කාලයක් සඳහා monthly interest එක ගන්නවා 9.5යි, කල්පිරිමිදි ගන්නවා 10.5යි. දින 200ක කාලයක් සඳහා 11.6යි. දැන් අපි බලමු අවුරුද්දක කාලයක් සඳහා monthly 10.5යි, කල්පිරිමිදි ගණන් 11.5යි. මාස 13කට කල්පිරිමිදි 13යි. මම කල්පිරීම ගැන පමණක් කතා කරන තැන්පතු වලදී, ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ තැන්පතු වලදී වාට මාසිකව පොලිය ලබා ගැනීමේ හැකියාවක් නැහැ. මාස 15කට monthly 10.5යි, කල්පිරිමිදි 11.5යි. මාස 18කට monthly 10.5යි, කල්පිරිමිදි 11.5යි. අවුරුදු 2කට monthly 11යි, කල්පිරිමිදි 13යි. මාස 25කට කල්පිරිමිදි 14යි. අවුරුදු 3කට monthly 11යි, කල්පිරිමිදි 13යි. අවුරුදු 4කට monthly 11යි, කල්පිරිමිදි 13යි. අවුරුදු 5කට monthly 11යි, කල්පිරිමිදි 13යි. ඉතින් මේගොල්ලන්ගේ වැඩිම පොලි ප්‍රතිශතයක් ලබා දෙනවා මාස 25ක කාලයක් සඳහා. එතනදී 14ක පොලි අනුපාතයක් ලබා දෙනවා. දැන් අපි බලමු අර මම මුලින් මතක් කළා වගේ කොහොමද අපි මේ පොලිය ගන්නය කරන්න කියන දේ සම්බන්ධවත්. මම මෙතනදී මුලින්ම ඕගොල්ලන්ට මාස 6කට රුපියල් ලක්ෂ 5ක් තැන්පත් කළොත් කොහොමද පොලිය ගන්නය කරන විදිහ පෙන්වන්නම්. මුලින්ම අපි බලමු මාසිකව පොලිය ගන්නය කරන කොහොමද එක්කන්න කියලා. ඔයා monthly interest එක ගන්න FD එකක් මාස 6කට දානවා නම් 9.5යි පොලි ප්‍රතිශතය. මේක ගුණ කරන්න 9.5 බෙදන්න 100. දැන් මේක අපි මාසකට බලන්න බෙදන්න ඕන 12න්. right. මේ තියෙන්නේ withholding tax එක අඩු කරන්න කලින් ඕගොල්ලන්ට ලැබෙන පොලිය. ඉතින් ඕගොල්ලෝ දන්නවත් ඇති වාර්ෂික තක්සේරු කළ හැකි ආදායම රුපියල් ලක්ෂ 18ට වඩා අඩු පුද්ගලයෙක් නම් ඔයාට පුළුවන් බැංකුවට ස්වයං ප්‍රකාශයක් ලබා දීලා මේකෙන withholding tax එක අය කර ගැනීමෙන් වැළකී සිටින්න පුළුවන්. ඉතින් තවමත් ඒ සම්බන්ධයෙන් ඔයා තොරතුරු දන්නේ නැති කෙනෙක් නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න WHT කියලා. එහෙම නැත්නම් withholding tax කියලා. මම මේක කරන්නේ කොහොමද කියන දේ සම්බන්ධව කතා කරපු වීඩියෝ එකක් තියෙනවා. ඒකේ link එක ඕගොල්ලන්ට share කරන්නම්. ඒත් එක්කම ඔයා වාර්ෂික තක්සේරු කළ හැකි ආදායම ලක්ෂ 18ට වඩා අඩු පුද්ගලයෙක් වෙලත් ඔයා මේකින ස්වයං ප්‍රකාශය බැංකුවට දීලා නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාගේ මේ වෙනකොට withholding tax අය කරනවා කියන දේ සම්බන්ධයෙන් මතක තියාගන්න. රයිට් අපි දැන් බලමු ඔයාගෙන් withholding tax එකත් අය වෙනවා නම් ඒක කොහොමද පොලිය ගන්නය කරන්න කියලා. මම මේක කෙටි ක්‍රමයට ගන්නය කරනවා මේ විදිහට. මම මේක ගුණ කරනවා 0.9න්. ඒතකොට කෙලින්ම 10%ක withholding tax එක අඩු වෙලා ඔයාට ලැබෙන ශුද්ධ පොලිය කොච්චරද කියලා ගන්නය කරගන්න පුළුවන්. ඔයා රුපියල් ලක්ෂ 5ක් මාස 6ක කාලයක් සඳහා monthly interest එක ගන්න තැන්පත් කළොත් ඔයාට මාසිකව පොලිය රුපියල් 3562.50ක් ලබන්න පුළුවන්. ඉතින් අපි බලමු
මාස 6කට FD එක දාලා කල්පිරිඳුවා පොලිය ගන්න ඕන කොහොමද පොලිය ගන්න කරන්න කියලා කල්පිරිඳු ගණන් 10.5 හින්දා මේක ගුණ කරන්න 10.5 බෙදන්න 100 දැන් අපි මාස 6කට මේක ගන්න කරන්න ඕන හින්දා මේක බෙදන්න 12න් ගුණ කරන්න 6න් මේ තියෙන withholding tax එක අඩු කරන්න කලින් ඕගලන්ට ලැබෙන පොලිති වායි withholding tax එකක් අය වෙන්නේ නැත්නම් ඔයාලට පොලිය මුදල් විදුලි රුපියල් 26250ක් ලබන්න පුළුවන් අබ්බලුම් withholding tax එකත් අය කරනවා නම් මේක ගුණ කරනවා 0.9න් රුපියල් ලක්ෂ 5ක් මාස 6ක කාලයක් සඳහා LB ලැබුවා තැන්පත් කළොත් ඔයාලට මාස 6ක් අවසන්දී පොලිය රුපියල් 23625ක පොලිය මුදලක් ලබන්න පුළුවන් මම මේ පෙන්න විදිහට ඕගොල්ලන්ට තනියම පොලිය ගන්න කරගන්න තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න ඔයා ඩිපොසිට් ගන්න බලාපොරොත්තු වෙන amount එකත් මතක ඇතුව ටයිම් පීරියඩ් එක මොකක්ද කියලා මෙන්ෂන් කරන්න. ඒතර මම වෙලාව තියෙන විදිහට රිප්ලයි එකකින් ඕගොල්ලන්ට ලැබෙන පොලිය කොච්චරද කියලා සඳහන් කරනවා. ඉතින් මෙවැනි FD රේට් සම්බන්ධ තොරතුරු දැනගත යුතු බැංකුවක් මූල්‍ය ආයතනයක් තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න මේ බැංකුවේ මූල්‍ය ආයතනයේ නම මොකක්ද කියලා. ඒතර ඉදිරියට අපිට ඒ සම්බන්ධව කතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක මේ වීඩියෝ එක ඕගොල්ලන්ට වැදගත් වුණා ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න yes කියලා. ඒක මගේ ඉදිරි වීඩියෝ සැලසුම් කිරීම සඳහා ඔයගොල්ලෝ කමෙන්ට්ස් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. channel එක ඕගොල්ලන්ට ඉදිරියේදීත් ප්‍රයෝජනවත් වේ වැදගත් වේ කියලා හිතනවා. channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. thank you very much.